Leute, herzlich willkommen Sie um Deutsch zu lernen. Hello everyone, you're warmly welcome to Learn German. Learn with Sihara Chandrasiri YouTube channel එකෙන් ඔයාලා ළඟට අරගෙන එන Learn German for Beginners කියන program එකේ fourth lesson එකත් එක්ක. එහෙමත් නැත්නම් German වලින් Lection 4 එකත් එක්ක තමයි අද මේ විදිහට ඔයාලා එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්නේ ජර්මන් නාමපද පිළිබඳව. ඒ කියන්නේ ජර්මන් නාමපදයක තියෙන සුවිශේෂතා මොනවද? එතකොට ජර්මන් නාමපදයක් මොන වගේද? මෙන්න මේ දේවල් තමයි අද අපි කතා කරන්නේ. ඔක අපි ජර්මන් වලින් කිව්වොත් nouns කියන එක අපිට කියන්න පුළුවන් nomen කියලා. එතකොට අද අපි කතා කරන්නේ Deutsch nomen ගැන. ඉතින් මේ ලෙසන් එකේ තියෙන්නේ මොනවද? ඔයාලට මේක ඉගෙන ගන්න තියෙන සම්පූර්ණම දේවල් මොනවද? මේ හැම දෙයක්ම දැනගන්නට අවශ්‍යයි නම් රැඳිලා ඉන්න මේ වීඩියෝ එක අවසන් වෙනකන්. නාමපදයක් කියලා කියන්නේ thing එකක්, person කෙනෙක්, ඒවත් නැත්නම් idea එකක්. මේ වගේ අපි හඳුන්වන්න යොදන පදයකට තමයි නාමපදයක් කියලා කියන්නේ. ඉතින් ජර්මන් වලත් ඕක ඔය විදිහමයි. එහෙම ලොකු වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි ජර්මන් නාමපදවල තියෙන සුවිශේෂතා කිහිපයක්. අන්නේ සුවිශේෂතා කිහිපය ඉගෙන ගන්න ඕන නිසා තමයි අපි ජර්මන් වල වෙනම මේ nomen කියලා ලෙසන් එකක් කතා කරන්නේ. ඉතින් මම මෙතන බෝඩ් එකේ දාලා තියෙනවා ජර්මන් nomen කිහිපයක්. ඔයාලට මොනවද සුවිශේෂතා කියලා පැහැදිලි කරලා දෙන්න. මේක බලපුවහම ඔයාලට පේනවා ඇති මේ හැම ජර්මන් නාමපදයකම මුල අකුර කැපිටල් වෙලා තියෙනවා. අපි මේ ටික මෙහෙම වෙන් කරලා ගමු. හැම ජර්මන් නාමපදයකටම මුලින් මේ ටික ගැන ඔයාලා හිතන්න එපා. මෙතන බලන්න. මේක නාමපදය. ඒකට මුලින් අකුර කැපිටල්. මේකෙත් මුල අකුර කැපිටල්. මේකෙත් මුල අකුර කැපිටල්. ඔක්කොගෙම ෆස්ට් ලෙටර් එක කැපිටල්. එතකොට අපි ජර්මන් නාමපදවල පළවෙනි සුවිශේෂතාව විදිහට ගන්නේ හැම ජර්මන් නාමපදයක්ම මුල අකුර කැපිටල් විය යුතුමයි. එහෙම නැත්නම් වැරදි. අනිවාර්යෙන් හැම nomen එකකම මුල අකුර කැපිටල් වෙන්න ඕනේ. දැන් normally අපි දන්නවා ඉංග්‍රීසි වල නම් proper noun එක කියන්නේ එහෙම නැත්නම් නමක්, ඒ වගේම ස්ථානයක නමක්, ඔය වගේ දෙයක් ගැන කියද්දි තමයි අපි first letter එක කැපිටල් කරන්නේ. හැබැයි ජර්මන් වල මෙහෙම නෙවෙයි. ජර්මන් වල හැම නාමපදයකම මුල අකුර කැපිටල්. ඉතින් ඒ නිසා අපිට මොකක් හරි පැරග්‍රාෆ් එකක් වගේ කියවගෙන යනවා නම් noun එක අඳුන ගන්නත් හරිම ලේසි. මොකද noun එකේ මුල අකුර අනිවාර්යයෙන්ම කැපිටල් වෙන නිසා. ඒ වගේම තමයි දැන් ඔයාලට පේනවා ඇති මේ හැම නාමපදයකටම මුලින් මෙන්න මේ වගේ වචනයක් තියෙනවානේ. D අකුරෙන් පටන් ගත්ත වචනයක් යෙදিলা තියෙනවා. මේ විදිහට අනිවාර්යෙන් හැම ජර්මන් නාමපදයකටම මුලින් යෙදෙනවා. එතකොට මේ එකක් යෙදিলা තියෙනවා DER der කියන. තව එකක් යෙදিলা තියෙනවා DIE D කියන. තව එකක් යෙදিলা තියෙනවා DAS das කියන. මේ විදිහට ඔන්න ඔය වචන තුනෙන් එකක් තමයි හැම nomen එකකම මුලට යෙදෙන්නේ. Der, die, das. මේ වචන තුනෙන් එකක්. මේ වචන තුනෙන් එකක් අනිවාර්යයෙන්ම අපි මතක තියාගන්න ඕනේ හැම ජර්මන් නාමපදයකටම මුලින් යෙදෙනවා. එතකොට මේ වචන තුනෙන් එකක් යෙදෙන්නේ එක රීසන් එකක් මත, එක හේතුවක් මත තමයි මේ වචන තුනෙන් එකක් අනිවාර්යෙන්ම ජර්මන් නාමපදයකට මුලින් යෙදෙන්නේ. මොකක්ද හේතුව? හේතුව කියන්න කලින් ජර්මන් නාමපදවල තියෙන තව සුවිශේෂී ලක්ෂණයක් මම ඔයාලට කියලා දෙන්න. මොකක්ද ඒක? මේ ජර්මන් හැම nomen එකක්ම grammatically gender එකකට අයිති වෙනවා. අපි තව මතක තියාගන්න ඕනේ දෙයක් මේ grammatically gender එක real gender එකට සමාන නැහැ. grammatically gender එක real gender එකට සමාන නැහැ. හැබැයි අනිවාර්යෙන් මේ හැම nomen එකක්ම grammatically gender එකකට අයිති වෙනවා. ඔය gender එක මොකක්ද කියලා අඳුරගන්න තමයි අපි මෙන්න මේ වචන තුන එමත් නැත්නම් අපි මේවට කියනවා article. මෙන්න මේ
ආටිකල් එකක් වචනේ මුලට දාන්නේ. ඔයාලා මතක තියාගන්න වචනයක් ජර්මන් නෝමන් එකක් මුලට der කියලා ආවොත් ඒක මස්කුලින් කියන ජෙන්ඩර් එකට තමයි අයිති වෙන්නේ. ජර්මන් වලින් මෙහෙමයි ලියන්නේ k අකුර සහ අගට e නැහැ. මස්කුලින්. der ආවොත් වචනයක් මුලට ඒක මස්කියුලින්. එතකොට ඒකේ ජෙන්ඩර් එක මස්කුලින්. ඊළඟට වචනයක් මුලට d කියන ආටිකල් එක ආවොත් d ආටිකල් එක ආවොත් ඒක ෆෙමිනින්. ඒක ෆෙමිනින්. අගට e එකක් ලියන්නේ නැහැ ජර්මන් වලින් ලියනකොට. ඊළඟට මොකක් හරි ජර්මන් නෝමන් එකක් මුලට das කියන ආටිකල් එක ආවොත් das ආටිකල් එක ආවොත් ඒක neutral. ඒක neutral. එතකොට der for masculine, d for feminine, das for neutral. එතකොට ඔය විදිහට බලපුවම මෙතන තියෙන පළවෙනි නාම පදේ der Vater එක masculine, die Mutter feminine, das Auto neutral, das Buch neutral, der Kuli masculine, die Tasche feminine, das Mädchen neutral. එතකොට මම ඔයාලට කලින් කියලා දුන්නු මේ masculine ද feminine ද neutral ද plural ද කියන එක මම මේ විදිහට චුට්ටක් ඇඳලා ඔයාලට පහසු වෙන්න මාක් කරගත්තා. අපි මේක දිහා බලපුවම අපිට එක දෙයක් තේරුම් ගන්න පුළුවන්. masculine, feminine, neutral කියලා ජර්මන් නාම පද වර්ග 3ක් තියෙනවා කියලා අපිට මේකෙදි අයිඩියා එකක් ගන්න පුළුවන්. der කියන එක ආටිකල් ආවොත් එක නාම පද වර්ගයක් Nomen type එකක් තියෙනවා masculine. තව type එකක් තියෙනවා feminine. තව type එකක් තියෙනවා neutral කියලා. එතකොට අපි මතක තියාගමු ජර්මන් නාම පද වර්ග 3යි masculine nomen, feminine nomen, neutral nomen කියලා. ඒක මතක තියාගෙන අපි යමු මේ නාම පදවල තේරුම බලන්න. der Vater තාත්තා. ඒකේ ජෙන්ඩර් එක මොකක්ද? masculine. එතකොට ඔන්න එතනදී grammatical gender එකයි real gender එකයි සමාන වෙලා තියෙනවා. die Mutter. Mutter කියන්නේ අම්මට. එතනදී grammatical gender එකයි real gender එකයි සමාන වෙලා තියෙනවා. Mutter කියන්නේ feminine nomen එකක් grammatically. das Auto. Auto කියන්නේ කායකට. කායකට පණ නැහැ. අප්‍රාණවාචී උදාසීන දෙයක්. ඒක neutral. එතනදී grammatical gender එකයි real gender එකයි සමානයි. das Buch. Book කියන්නේ පොතට. das ආවොත් neutral. එතනත් grammatical gender එකයි real gender එකයි සමානයි. ඊළඟට der Kuli. Kuli කියන්නේ පෑනට. අපි මේ ලියන පෙන් එකකට අපි කියනවා Kuli. එතනදී der Kuli ඔන්න ඒක masculine nomen එකක්. එතනදී සාමාන්‍ය ජීවිතයේ real life එකේදී මොකක්ද පෑන කියලා කියන්නේ අප්‍රාණවාචී දෙයක්. හැබැයි මෙතනදී ඒක masculine විදිහට අපි අරගෙන තියෙනවා. එතන ඩිෆරන්ස් එකක් තියෙනවා real gender එක සහ grammatical gender එක අතර. die Tasche. Tasche කියන්නේ බෑග් එකට. එතකොට ඒක feminine විදිහටයි අපි අරගෙන තියෙන්නේ. එතනත් ඒ වගේ වෙනස්. das Mädchen. Mädchen කියන්නේ ගැහැණු ළමයට. හැබැයි das Mädchen ඒක neutral විදිහට අපි අරගෙන තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති grammatical සහ real gender එක අතර ලොකු වෙනසක් තියෙනවා. ඒ වගේම සමාන අවස්ථාත් තියෙනවා කියන එක. ඉතින් German Nomen කියන එක ගත්තහම අපිට ওই ටික තමයි කතා කරන්න තියෙන්නේ. තව ගොඩක් විස්තර තියෙනවා. ඒ දේවල් මම ඉස්සරහ lessons වලදී ගේනවා. අපි ඉදිරියට කතා කරගෙන යනකොට. ඊළඟ දවසේ මම ඔයාලට කියලා දෙනවා අපි මේ ජර්මන් නෝමන් එකක මුලට යෙදෙන der, die, das කියන ආටිකල් එක කොහොමද අඳුනගන්නේ කියලා. ඒ කියන්නේ මේ ආටිකල්ස් දෙන්නේ නැතුව තිබ්බොත් der කියන එක දෙන්නේ නැතුව තිබ්බොත් මේ Vater කියන එක මොන ජෙන්ඩර් එකට අයිතිද කියලා අඳුර ගන්න විදිහ මම ලබන සතියේ ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට දැනගන්න ඕනි නම් අනිවාර්යෙන්ම Learn with Sihara Chandrasiri කියන YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් අපි එහෙනම් ආයෙත් දවසක හම්බ වෙමු. Auf Wiedersehen.